අයිබෝවන් සුමුදැස්සනක් අදත් ඔබේ කායික ඔබේ මානසික ඔබේ ආධ්‍යාත්මික සුවේ වෙනුවෙන් අපේ ඔබ ඔබේ නිවසට පැමිණෙනවා ඔබ සුවපත් කරන්න. ඕස්ට්‍රේලියාවේ මෙල්බන් විශ්වවිද්‍යාලයේ අද සොයාගෙන තියෙනවා කොලෙස්ටරෝල් අධික ලෙස වැඩි වෙන විට ඒ ඇයට පිළිකාකාරක තත්ත්වයන් හටගැනීමේ වේගය වැඩි වෙනවා කියලා. අපි මේ කොලෙස්ටරෝල් කියන රෝග තත්ත්වයක් නොවන රෝග තත්ත්වයක්. මේක අපි හඳුනා ගන්න ඕනේ. කොලෙස්ටරෝල් වර්ග තුනක් තියෙනවා. LDL කොලෙස්ටරෝල්, HDL කොලෙස්ටරෝල් හා ට්‍රයිග්ලිසරයිඩ්. මේ LDL කොලෙස්ටරෝල් එකයි ආ ට්‍රයිග්ලිසරයිඩ් කියන කොලෙස්ටරෝල් එකයි තමයි බෑඩ් කොලෙස්ටරෝල්, නරක කොලෙස්ටරෝල්. දැන් මම මේ වැඩසටහන යටතේ ඔබට අද පුදුමාකාර අත්දැකීමක් ලබා දෙන්න සූදානම් වෙනවා. ඔබ කැමැතිද පැය දෙකක් තුල කොලෙස්ටරෝල් 10%ක් අඩු කරගන්න? අන්නේ ක්‍රමවේදය කියලා දෙන සූදානම් වෙනවා මේ අභ්‍යාස, මේ යෝග අභ්‍යාස පෙළත් සමඟ. ඉස්සෙල්ලා මම ඔබට පොඩි මුද්‍රාවක් හඳුන්වලා දෙන්න සූදානම් වෙනවා. ඔබට පුළුවන් නම්, ඔබ ඔබට ආදරේ නම් ඔබට පුළුවන් මිනිත්තු 48ක් මේ මුද්‍රාවේ ඉන්න, මාසයක් අවසානයේ බලන කොලෙස්ටරෝල් කොච්චර අඩු වෙනවද කියලා. මෙන්න මුද්‍රාව, සූර්ය මුද්‍රා. අද ඉදිරියට යොමු කරන්න. යොමු කරලා මෙන්න මේ වෙදගිල්ල ඇතුළට නවන්න. නාල මහපට ඇඟිල්ලෙන් මේ නියපොත්ත උඩ තද කරන්න. දැන් මේ සූර්ය මුද්‍රා. සමහර අය කියන මේකට කොලෙස්ටරෝල් මුද්‍රා කියලා. දැන් මේ අද එක දනෙස්සුර තියාගන්න. තියාගෙන ඇස් පියාගන්න. පියාගෙන මනසින් සිතින් ගොඩාක් සිර ලිහිල් කරන්. මොම සිනහමුසුව සතුටින් ඉන්න. ඔහොම ඉඳලා නාස්පුඩු තුලින් සෙමීන් හුස්ම අරගන්න. සෙමීන් හුස් පිට කරන්. ගැඹුරින් ගන්න. ගැඹුරින් පිට කරන්. ඒ කරන ක්‍රියාව හුස්ම ගැනීම හා පිට කිරීමට ඔබ මනසේ හිතේ අවධානය යොමු කරලා මෙන්න මේ ආකාරයටින් මේ අභ්‍යාසය කරනකොට මේක ඔබේ තියෙන අධික ලෙස තැම්පත් වෙන මේදය දාණය කරන්න ඉවහල් වෙනවා. මෙන්න මේ සූර්ය මුද්‍රා, සන් මුද්‍රා. ඔබ කැමති ඇති පැය දෙකකදී කොලෙස්ටරෝල් 10%ක් අඩු කරන ක්‍රමවේදය අහගන්න. මෙන්න මේක ඔබට කරන්න තියෙන, ඔබ නිවසේ ඉන්නවා නම් ඔබට පුළුවන් කුරුදු කුඩු තේ හැඳි 3යි මීපැණි මේස් හැඳි 2යි අරගන්න. අරගෙන වතුරු වීදුරු දාලා ඒ වතුරු වීදුරු උදෑසන හිස් බඩ පානය කරන්න. පානය කරලා පැය දෙකක් ගියාට පස්සේ කොලෙස්ටරෝල් චෙක් කරලා බලන්න, පරීක්ෂා කරලා බලන්න. 10%ක් කොලෙස්ටරෝල් අනිවාර්යෙන්ම අඩු වෙනවා. මේක ඔබ සත්‍යයක කොලෙස්ටරෝල් අධික ලෙස, ඒ කියන්නේ ඔබ 200ට වඩා ඉහළ 250 වගේ තත්ත්වයේ ඉන්නවා නම් ඔබ සත්‍යයකට එක බැගින් මාසයක් පමණ කරන්න ඔබේ කොලෙස්ටරෝල් 10%ක් අනිවාර්යෙන්ම පැය දෙකක් තුළ මේ ඖෂධයෙන් අඩු කරනවා. දැන් අපි කොලෙස්ටරෝල් අඩු කරන්න පුළුවන් අභ්‍යාසයකට යම්. මේකට කියනවා කපාල භාති අභ්‍යාස කියලා. කොඳ ඍජු කරන්න, නැවත සූර්ය මුද්‍රාවට ගන්න වම් අත ඒ ආකාරය ඉස්සල වගේ තියාගෙන දකුණු අත හැමෝම ඉදිරියට යොමු කරන්න. දැන් මැදගිල්ලයි වෙදගිල්ලයි ඇතුළට නවන්න. නවලා මහපට ඇඟිල්ලෙන් දකුණු නාස්පුඩු වහගන්න. වහගෙන ඔබ කරන්නේ වේගෙන් වමෙන් හා දකුණෙන් මාරු මාරුට උස්ප ගන්නවා. ගන්නකොට උදරය උස්පහත් වෙනවා මේ ආකාරය. බලන්න. ඒ විදිහට දිගට කරන්න. අවමාශයෙන් ඔබ මිනිත්තුකට වාර 120ක් වෙන්න ඕනි. මුලදී මිනිත්තුකට වාර 60ක් කරන්න. ඊට පස්සේ දෙවෙනි අදියරේ වාර 100ක් කරන්න. තුන්වෙනි අදියරේ මිනිත්තු වාර 120ක් කරන්න. මේ බලන්න, මේ කරනකොට උදරය මෙන්න මේ ආකාරයට උස් පහත් වෙන්න ඕනි. එහෙනම් අපි ඔබ දැනුවත් කළේ කොලෙස්ටරෝල් පාලනය කරන්න, කොලෙස්ටරෝල් ප්‍රමාණය අඩු කරන්න පුළුවන් යෝග අභ්‍යාසයක් දෙකක්. දැන් අපි ඊළඟ පියවරේ ඔබ තවදුරටත් දැනුවත් කරන්න යනවා මේ අදිරුදුරු පීඩනය පාලනය කරන්න පුළුවන් යෝග ක්‍රමවේද. එහෙනම් තවත් සුබර දිනයක අපි ඔබේ ආලින්දයට ගොඩවදිනවා. එන ඔබ හැමෝටම ආයුබෝවන්, දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා.